හෙලෝ සුබ දවසක්. මම මේ වීඩියෝ එක කරන්නේ කීප දෙනෙක් කමෙන්ට් දාලා තියෙනවා ඉන්ස්ටිටියුට් එකේ කෝසස් වල ගණන් නේ ෆීස් කොහොමද කියලා. පළවෙනියට කියන්න ඕනේ, මුලින්ම කියන්න ගාන SSW එකට 30,000යි, JFT එක 20,000යි, ෆුල් කෝස් එක මාස 6යි. ඔය මාස 6 ඇතුළතම වාරික වශයෙන් ඔයාලට ගෙවන්න පුළුවන් ඕක 50,000 නේ. පුළුවන් විදියට ගෙවන්න පුළුවන්. මම වැඩි මුදලක් ගන්නෙ නැහැ. ඒක ඇත්තටම කියන්න ඕනේ. මොකද ලක්ෂ දෙකකට වඩා වැඩි මුදල් දීලා ක්ලාස් වලට ගිහිල්ලා ඉන්ටර්විව් දාන්න නෑ, නිව් ස්පෝකන් කරවන්න නැති ක්ලාසස් වල ළමයි මං ගාවට එනවා. ඉතින් ඒකට කරන්න දෙයක් නෑ. මේක කෝස් එක සාමාන්‍ය ලංකාවට දීපු දවස්වල 2021, 22, 23 කාලේ වගේ ඉඳලා මම උගැන්නුවා. ඉතින් ඒ කාලේ මමත් වැඩි මුදල් වලට ඉගැන්නුවා. ඒ දා කෝස් නැති නිසා, උගන්වන්න අය නැති නිසා ටිකක් රේට් එක උඩ තිබ්බේ. නමුත් දැන් එහෙම නෑ. දැන් සාමාන්‍යයෙන් ලක්ෂයට අඩුයි. දැන් මම උගන්වන්නේ 50,000ට. ඉතින් ඒක චුට්ටක් පෙළක් අයට අර ගොඩක් ගණන් වල ටීවී ප්‍රෝග්‍රෑම් එහෙම කරලා කට්ටිය අරගන්නවා ළමයින්ව. එතනින් හලලා දානවා. කෝස් එකෙන් පස්සේ ලිස්ට් එකේ ඉන්නවා 100 ගණන් මේ වීසා දාන්න ඉන්ටර්විව් යන්න. ඉතින් ඒ වගේ ලොකු අර්බුදයකට මුහුණ දීලා ඉන්නවා ළමයි. එයාලා, ඒ කියන්නේ කීප දෙනෙක් කතා කරලා මට විස්තර කිව්වා. එතකොට තමයි මාත් දැනගත්තේ එහෙම සීන් එකක් තියෙනවා කියලා. ඉතින් ඒ නිසා දැන් එච්චර ලොකු ගණන් දීලා මේ කෝස් ඉගෙන ගන්න යන්න එපා. අඩුවට උගන්වන තැන් තියෙනවා හරියට ඉගෙන ගන්න. කොහෙන් හරි කමක් නෑ. වැඩේ අඩුවට කරගන්නයි අවශ්‍ය. ඉගෙන ගන්න එකට එච්චර ලොකු මුදලක් දැන් වියදම් කරන්න එපා. මොකද මේක අඩුවට ඉගෙන ගන්න පුළුවන් ඔයාලට. ඒ නිසා මම මේ වීඩියෝ කරේ, ටිකක් කල්පනා කරලා බලලා හොයලා තැන් රැල්ලට යන්න එපා. රැල්ලට ජපන් ඉගෙන ගන්න එපා. රැල්ලෙම ඉන්න පුළුවන් ලංකාවට එලා. ඉතින් මේ වීසා වල ගන්නත් මං කියලා තියෙනවා. දැන් යන්නේ සාමාන්‍යයෙන් දහතුන, දාහතර, පහළොව, පහළොවෙන් එහා නම් යන්නේ නෑ. ටිකට් එකත් එක්කම පහළොවෙන් ඉවර කරන්න පුළුවන්. ඉතින් එහා නම් රුපියලක්වත් යන්නේ නෑ. ජපාන්ට එන්න SSW වලින්. හරි. මේ ජපාන්ට ඇවිල්ලා ඉන්නවා ලක්ෂ විසි ගණන් දීලා ළමයි ඒජන්සි වලින්. උන්ට ඉතින් මට කියන්න දේවල් නෑ. හරිද? එහෙම එච්චර ගණන් යන්නේ නෑ. ඒ නිසා මේ වීඩියෝ එක දැන් ඔයාලට මේක අයිඩියා එක තියෙන අයට, ඉගෙන ගන්න ආසාව තියෙන අයට, ජපාන්ට එන්න අයිඩියා එක තියෙන අයට තමයි මේ වීඩියෝ එක කරේ. ඔන්න ඉතින් ගණන් කියලා කිව්වා. ආයෙත් අලුත් බැච් එකක් පටන් ගන්න නම් පෙබරවාරි වල. නිහොංගෝ පුළුවන් අයට, ඒ කියන්නේ සාමාන්‍යයෙන් N5 level එක හරි තියෙන අයට SSW වල ජොයින් වෙන්න පුළුවන්. SSW එක ජනවාරි පටන් ගන්නවා. පෙබරවාරි තමයි JFT එක පටන් ගන්නෙ. OD ඉඳලම කරනවා JFT එක. ඔන්න ඉල්ලපු දේ කරලා දුන්නා. විස්තර ටික කිව්වා, ෆීස් කිව්වා. එහෙනම් අර ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. ඔත්ස්කාරේ.